යාළුවනේ සුබ දවසක්. මට හිතුණා වීඩියෝ එකක් කරන්න. ඔයාලා දන්නවද KEC machine? ඒ කියන්නේ මේ මැෂින් එක ඇට බට්ටා, ඒ වගේම මේ බඩ ඉරිඟු වලට මේ පස් බඳින මැෂින්, ඒ සියලුම මැෂින් වර්ග KEC machine සමාගමේ තියෙනවා. ඒ වගේම අපේ දැන් බඩ ඉරිඟු, සෝයා, මුං, කව්පි සියලුම ධාන්‍ය වර්ග තනියම වැඩ ටික කරගන්න පුළුවන්. ඉස්සර නම් මේ බය වුණා හේනක් කරද්දි කට්ටිය හොයන්න ඕනේ. එතකොට කුලිය යනවා සෑහෙන්න. දැන් තනියම තමන්ගේ වැඩ ටික පහසුවෙන්ම කරගන්න පුළුවන් මේ මැෂින් ආපු එකෙන්. ඇත්තටම පහසුයි. හරි ලේසි වැඩ ටික. අක්කරයක් සාමාන්‍ය දවසෙන් වැඩ ටික ඉවර කරගන්න පුළුවන්. පහසු මැෂින් එකක් කියන්න පුළුවන්. හොඳයි ඇත්තටම. ඇට බට්ට මැෂින් එක. ඒ වගේම පස් බඳින මැෂින් තියෙනවා. ඒකත් මේ අතෙන්මයි කරන්න තියෙන්නේ. පස් ටික බැඳගෙන යන්න පුළුවන්. මේ ආයේ කට්ටිය හොයන්න ඕනේ නෑ. බඩ ඉරිඟු ගස් වලට පොහොර ටික දාලා පස් ටික බඳින්න. ලේසියෙන්ම වැඩ ටික කරගෙන යන්න පුළුවන්. KEC machine ඇත්තටම හොඳයි. මේ ඔන්ලයින් ගෙන්න ගන්නත් පුළුවන්. ඒ වගේම මේ කඩවල් වල ගන්නත් තියෙනවා. කියන්න කැමති ඇත්තටම වැඩ පහසුයි. හැමදේම කරගන්න පුළුවන්. තනියම මේ දේවල් ටික මං කරගත්තේ ඇත්තටම සතුටුයි. ගොඩක් ස්තුතියි.